ඒ S3HK ID එක දානවකෝ. ඒ කොළු මෙට්ටේම නෑ නේ බං. මේ පවි හෙලෝ. හෙලෝ. කොහොමද S3H ලා එක්ක? ආ මේ එයා ඉන්න පොඩ්ඩක් ඉන්නකෝ. මේ අපි අර PC version එකක් දාගන්න එහෙම අවුලක් නෑ නේද? හරි. හරි. බිල්ලා. හලෝ ඔව්. ඔව්. මේ අර අපි කස්ටම් එකක් ගහමුද? ඒ පොඩ්ඩක් ඉන්න මගේ පින් එක නම් මං පොඩ්ඩක් ඉන්න. ආ ගිහුවනේ ගිහුවා. හෙලෝ දැන් ඇහෙනවද මාව? ආ එලකිරි ඇහෙනවා. මේ අපි කස්ටම් එක ගහමුද? ගහමු හැබැයි අපේ PC වර්ෂන් ද? ආ? මේ PC normal version ගානේ නෑ දැන් හොයාගන්න. ආ මට එහෙම හතරම ඉන්නේ PC version ද? ඔව්. දෙන්නෙක් දෙන්නෙක් හතරක් ඉන්නේ. දෙන්නෙක් වන්න නැද්ද ලයින් කරගන්න? එක්කෙනෙක් ඉන්නවා කොහොම හරි කරන්න පුළුවන්. අනිත් නම් නෑ. හරි එහෙනම් තුනක් හරි අවුලක් නෑ. ඒ කෝ අර අනු? ආ ටීම් එක. ඒ. හ්ම් ඔව් මොකද? හැකර් බැල්ලි දැන් ඔබට සතුටුයිද? අම්මට ඔව් ඉන්න. මොනවාද මේ නෝ රූල්ස් වන් ටැප්ද? හරි හරි. No rules, no rules. No rule. ඒ වන් ටැප්ද නෝ රූල්ස්ද? No rule, no rule. ආ පොඩ්ඩක් ඉන්න. ගෙවල් උඩ නැගලා පරින් ගහමු මේ. ඔව් එදත් අර ගෙවල් උඩ හිටියේ. ඔව් ඔව් ඒක නම් වදයක් බං. ඉතින් මේ නෝ රූල් නේද? මේ ගෙවල් උඩ නැතුව අපි නෝමල් රෂ් කරලා ගහමු. එහෙනම් ඉතින් බෝල් නැතුව හදහන් එහෙනම් ගෙවල් උඩ නැගන් ගහන්න ඕන නම් උඹට. ඉතින් එහෙනම් වැඩක් නෑ හරි හරි. ගහන විදියට ගහමු. පොඩ්ඩක් පොඩ්ඩක් දාන්න එපා දාන්න එපා. මේකේ ස්පෙට් වරේ. ආ මට වැඩ පොඩ්ඩක්. 360. ආ. කොහොමද උඹ අර අවුරුදු 15 කෑල්ල? ඔන්න බොයිස් අජීවී විකාශය මචං ප්‍රබලතම ඉල්ලීම මේ S3H ලයි white ලයි අපිට දෙන්න කියලා තිබ්බා, හප්පන්න කියලා තිබ්බා. අපි යමු. මං හිතන්නේ මේ පැත්තේ PC version තුන් දෙනෙක් ඉන්නවා, තුනක් ඉන්නවා. එහා පැත්තේ මං හිතන්නේ මේ පැත්තේ ගත්තොත් PC version එකයි අනිත් තුන මොබයිල් වෙන්න ඕන. මට මතක හිටින්නේ මොබයිල්. චැට් එක මේ පොඩ්ඩක් කියා මේ. හෙලෝ. එහා පැත්තේ තුනක් මොබයිල් නේද බං? වික්. වික්. තෝගේ මොකද්ද බං ඔය කතාහඬ? එහා පැත්තේ තුනක් මොබයිල් නේද ඉන්නේ? ඔව් ඔව් හැකර් විතරයි. ඉතුරු ඔක්කොම මොබයිල් නේ. අවුල් කියන්නේ කනට අම්මඩ. First blood. ඔන් අඩු අරු ඉවරයි. මං හිතන්නේ හන්සෝ ඉවරයි, අරුත් ඉවරයි. වාසි කැඳ කාලේ මං හිතන්නේ අඩු මූ විතර දින්නේ නෑ 360 ඉන්නවනේ. 360 ඉවරයි අම්මඩ සිරි 360 ඉවරයි. ඕ දැන් හැකර් කෝ ගැම්ම ගනින් දැන්. අපේ අම්මෝ ඒයි. මූ හැක් හැකර් හැක් හැකර් හැක්. හරි හරි හැකර් ඉවරයි බයි බයි. හැකර් හැක්. අම්මඩ. Triple kill. තරඟේ ඉතාම බොයිස් හරි ඔයාලා කමෙන්ට් එකක් දාන්න කවුද මේක වින් කරන්න කියලා. මේක මචං ඉතාමත් මෙව්වා වෙච්ච තරඟයක්. හරි ඉතාමත් මෙව්වා උඹලා දැන් ගිල්ලවුවා නම් උඹලා දැන් කමෙන්ට් දාපල්ලා. හරි නිකන් මේ මෝඩියෝ වගේ ඉන්න එපා. අත්ති උස්සපන් උඹ ලෙඩෙක් නං. ආ එකෙක් අත්ති උස්සන් ඉන්නේ ඌට බෙහෙත් ටිකක් දීලා යවපන්. STH ලගේ PC හතරේ නෑ PC තුනයි හිටියේ නේ. PC version තුනයි මට මතක විදියට. මේ මෙන්න ඇති. මට ඒක බලන්නත් අමතක වුණා. ඒ කරන් ගියාද බිල්ලා අයියා? නෑ නෑ මං ඉන්නවා. ලයිව් එක ලැග්. බොරු කියන්න එපා. සිරාට. ඒයි ග්‍රෙනේඩ් දාන්න එපා ඕයි. තව ටිකකින් මං හිතුවා ග්‍රෙනේඩ් එක දායි. අප්මන. First blood. වාසි කියන්නේ මං හිතන්නේ මුන් හීල් වෙනවා ඕයි. අපරාධේ මං මේ මුන් හීලුත් වුණා. හන්සෝ ඉවරයි. හන්සෝ ඩවුන් වෙන්නයි යන්නේ එපා මේ මං හිතන්නේ මේ වර ගැම්මක් අල්ලලා ඉන්නේ. ආදිරා අම්මට සිරි ඩවුන් වෙනවා මං හිතන්නේ අප්පට සිරි වෙනවා. ඕයි එකට එක යන්නේ. මං හිතන්නේ අර අර මිනි වලටත් එළි තියෙනවා මං හිතන්නේ මිනි පෙට්ටි පවා පුපුරව ගන්නවා මං හිතන්නේ මේ මෙන්න මේ වගේ වලියක් තමයි බලාපොරොත්තු වෙන්නේ නේ. නේ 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 නේ. ඔය පඩි ගහනවනේ PC version එකට වැඩි. ඔව්. උන් මේ අර පකිරිත්තන් ෂොට් ගන් එකක් දීලා ඌ ගහනවා බං. එකම ගිල්ඩ් එක නෙමෙයි. එකම ගිල්ඩ් එක නෙමෙයිද? නෑ නේ. නෑ එකම ගිල්ඩ් එක තමයි නේ. එකම ගිල්ඩ්, එකම ගිල්ඩ්, එකම ගිල්ඩ්. ආ අම්මට මූ නෑ නේ, මූ නෑ, මූ නෑ. ඔය කරේ ගිල්ඩ් එකේ සම්භවය නැති කරානේ. අම්මට අන්න කවුද ඒ ඩවුන් කරේ? First blood. බිල්ලයි ඔට්ටුවක් දාමුද? මම කියන්නේ වයිට් එක ගන්නවා. මාත් කියන වයිට්. එහෙනම් ඔට්ටුව දාන්න. තුනෙච් අම්මට අන්න අර තව එකෙක් ඉවරයි. තවත් එකෙක් ඉවරයි. ද නෑ නේ. නෑ නෑ නෑ. හරි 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 නෑ නෑ නෑ. Double kill. අම්මට 360 ඉවරයි. ඒ මූ අර ඉදිරියේ තනි ගැම්මක් අල්ලලා ඉන්න බලමු. අම්මට වාසි තව දෙන්නයි තව දෙන්නයි 1v4 එක 1v4 එක. මූ ෂේප් එක හීල් කරා දෙන්නවා. අඩෝ. ඒ මුට සෝන් එක ගන්නත් බෑ බං. ඉවරයි. Triple kill. දෙවියනේ දෙවියනේ ඕයි. දාන්න නැත්තේ ඇයි? බොයිස් මේ චැට් එක හැමෝම මේ ෂෙයා පාරක් ඕනේ හැමෝම ෂෙයා පාරක් ඕනේ. දැන් ඔයාලා ඉල්ලපු කස්ටම් එක දුන්නේ. මිස්ටර් බීස් මිලියන 500 සබ් ගහන්න දෙයක් නෑ නෑ. අඩෝ අඩෝ ඒ මගේ අර අනිත් චැනල් එක ඔය මේ අපේ ගෙට එහා පැත්තේ කරන්න බෑ. කියන්නේ මගේ තමා චැනල් එක. මං මේ උට කිව්වා මේ පොඩ්ඩක් චැනල් එක කරා කියලා ඒ view count එක බලහන්. වාසි කඳ වාසි කඳ. ඔය හැමෝම ලයික් කරමු. ලයික් කරලා සෙට් එක මචං ලයික් එක දාන්න. ලයික් කීයද කීයද ඒක බලවුවෙත් නෑ. ඒ එහා පැත්තට යමු. අම්මට මුන් උන්ට එහා පැත්තේ හැමතැනම ඉන්නවා. අන්න අන්න ඉවරයි බං. කෝ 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 like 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 boys like 2000 කරමු ලයික් 2000 කරමු කොල්ලෝ. කෝ කොල්ලෝ අඩු ගැම්ම ඕනේ ගැම්ම නැතුව බෑ. අම්මට ඒයි. අර පවි ගහන්නේ. මට බෝල කඩාගෙන ගැම්ම අල්ලන්න ඔය එකයි ඉන්නේ බං. ඒ කෝ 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 කවුද ඉන්නේ? Triple kill. දෙකට දෙක යන්නේ. දෙකට දෙක යන්නේ ඔයාලා කියන්නේ කවුද මේක වින් කරන්නේ කියලා. බොයිස් අඩෝ ලයික් කරමු ලයික් කරමු හැමෝම ලයික් කරමු මේ ලයික් දෙන්න ඕන. හැකර් පැනල් ගහන්න පොඩ්ඩක් බලන්න ඉඳන් බලමු. මං ඔන්න ඕකයි බං PC version කවුරු දාන්න කැමති නැත්තේ. උන්ගේ මචං මොනවද මේ PC version දාපු ගමන්ම වෙන්නේ බං මේ මොනවද ඒකට කියන්නේ මේ ප්ලේයින් පොඩ්ඩක් මේ ඒ කියන්නේ අපිට විශ්වාස කරන්න බැරි තත්ත්වයට එනවා බං.